සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Courses වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝස් බලන්න නොහැකි වුණා නම් description එකේ ඇතුළත් කරලා තියෙනවා ඔබ වෙනුවෙන්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ උසස් ජාතික කෘෂිකර්ම තාක්ෂණ ඩිප්ලෝමා පාඨමාලාව පිළිබඳව. SLIATE පරිපාලන ව්‍යුහය යටතේ උසස් අධ්‍යාපන ආයතන 3ක ක්‍රියාත්මක වන මෙම උසස් ජාතික කෘෂිකර්ම තාක්ෂණ ඩිප්ලෝමා පාඨමාලාව දෙස් විදෙස් මධ්‍යම මට්ටමේ කෘෂිකර්ම ක්ෂේත්‍රයේ නිපුණයන් බිහි කිරීමේ ප්‍රමුඛතම පාඨමාලාවකි. අම්පාර, ලබදුව හා නයිවල යන උසස් අධ්‍යාපන ආයතනවල ක්‍රියාත්මක වන මෙම පාඨමාලා කාලය වසර 3කි. වසරක වැඩබිම් පුහුණු කාලයක්ද මීට ඇතුළත් වේ. එමෙන්ම 101ක ඉහළ ක්‍රෙඩිට් ප්‍රමාණයක් මෙම පාඨමාලාවට හිමි වී තිබීමෙන් මෙම පාඨමාලාවේ වටිනාකම ගැන ඔබට අවබෝධයක් ලබා ගත හැක. උසස් පෙළ ජීව විද්‍යා අංශය යටතේ ජීව විද්‍යාව, රසායන විද්‍යාව සහ භෞතික විද්‍යාව හෝ කෘෂිකර්ම යන විෂයන්ගෙන් විෂයන් 3ක් සහිතව සියලුම විෂයන් එකවර සමත් වී තිබීම හා සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂයට සහ ගණිතය විෂයට සාමාන්‍ය සාමර්ථ්‍යයක් ලබා තිබීම මෙම පාඨමාලාවට ඇතුළත් වීමේ අවම සුදුසුකම් වේ. ඉසෙඩ් ස්කෝ අගය මත ආයතන 3 බඳවා ගැනීම සිදු කරයි. ඉහළ පෙළේ රජයේ හා පෞද්ගලික අංශයේ ආයතනවල වැඩබිම් පුහුණුව ලැබීමේ හැකියාව ඇති අතර මෙම පාඨමාලාව සම්පූර්ණ කිරීමෙන් අනතුරුව ඔබගේ කැමැත්ත අනුව යම් ආයතනයකින් හෝ විශ්වවිද්‍යාලයකින් උපාධිය දක්වා අධ්‍යාපනය හැදෑරීමට අවස්ථාව හිමි වේ. විශ්වවිද්‍යාලයට පසු කෘෂිකර්ම ක්ෂේත්‍රයේ වෘත්තීය සුදුසුකම් සැබෑ කර ගැනීමට හොඳම තෝතැන්න වන HNDT Agriculture පාඨමාලාව රාජ්‍ය විශ්වවිද්‍යාලයක සේම ක්‍රියාත්මක වන රජයේ පාඨමාලාවකි. ශ්‍රී ලංකාව තුළ හා විදෙස් රටවල ඉහළ පෙළේ රැකියාවන්හි නිරත වීමට අවස්ථාව සලසා දී ඇති මෙම පාඨමාලාව දහස් සංඛ්‍යාත කෘෂිකර්ම වෘත්තකීන් බිහි කළ ප්‍රමුඛතම පාඨමාලාවකි. HNDT Agriculture පාඨමාලාව පිහිටා ඇති ආයතනයන්ගේ තොරතුරු මෙහි දක්වා තිබෙන අතර ඒ හරහා එම ආයතනයන් සම්බන්ධ කර ගැනීමේ හා එම ආයතනයන්ගෙන් තොරතුරු දැන ගැනීමේ අවස්ථාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළට සාර්ථකව මුහුණ දුන් සහෝදර සහෝදරයන් දැනුවත් කරන මෙන් ඉල්ලා සිටින අතර නැවතත් මීළඟ පාඨමාලාවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity